ලුනාරියා කියලා ලස්සන මැජික් ලෝකයක් තිබුණා. එහෙ පුංචි සුරංගනාවියක් හිටියා. එයාගේ නම ලෙයා. ඇයි මගේ අත්තටු දිලිසෙන්නේ නැත්තේ? අනිත් සුරංගනාවියන්ගේ අත්තටු ලස්සනට දිලිසෙනවා. බලන්න වේ අපි කොච්චර ලස්සනයිද කියලා. <laughs> මට හිතෙන්නේ මම වෙනස් කෙනෙක්. දුකින් හිටපු ලෙයාව මැජික් ලෝකේ රැජිනිය දැක්කා. ලෙයා, ඔයාගේ ආලෝකය ඔයා ළඟම තියෙනවා. මං ළඟ? ඒක මට තේරෙන්නේ නෑනේ. ඔන්න එතනට ආවා පුංචි කණාමැදිරියෙක්. මට බයයි මගේ ආලෝකය නැති වෙලා. බය වෙන්න එපා. මම ඔයාත් එක්ක ඉන්නවා. ඔයාට පුළුවන්. උත්සාහ කරමු. මම ආයෙත් ආලෝකයමත් වෙනවා. ඔයාට ස්තුති ලෙයා. අනේ මගේ අත්තටු. ඒවා දිලිසෙනවා. මට තේරුණා. මගේ ආලෝකය තිබුණේ මගේ හදවතේ. මම තනිව ආලෝකයමත් වෙන්නේ නෑ. අනිත් අයට පුළුවන් හැම වෙලාවෙම උදව් කරන්න.